මේක තමයි දැන් අවසාන කුටිය. මේක මම ඊට පස්සේ අඳිනවා. එතකොට මේක රූපය කොහොමද ඇඳගන්නේ කියලා ඔබට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. මේකට මේ මෝස්තරය සකස් කරගන්න ආකාරය දැන් මේ වීඩියෝ එකෙන් ඔයාලා නරඹන්න. ආයුබෝවන් මගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔබට සුබ දවසක්. ඊළඟට මේක මගේ මේ අද පාඩමක් කරන්න ආවේ. මතක තියාගන්න අලුත් අවුරුද්දේ පාඩමක්. මේ ඔයාලා මේ මගේ channel එක මම මුලින්ම මතක් කරනවා. subscribe කරන්න, අලුත් අදහස් මට කියලා එවන්න, නව යාළුවන්ට share කරන්න. එතකොට මේක තවත් මේ channel එකකින් ගොඩක් දරුවෝ ප්‍රයෝජනෙට ගන්නවා. ඒ නිසා ඒක කරන්න මටත් නව අදහස් කියලා වෙන්න. එතකොට මට අලුත් දේවල් කරන්න අවස්ථාව හම්බ වෙනවා. අද මම ඔබට මේකත් මම අද ඒ දරුවෙක් කමෙන්ට්ස් නව අදහස් කියලා ඌ කෙනෙක්ගේ අවශ්‍යතාවයක් ඉටු කරන්නේ මෝස්තර වලින් අදින්නේ නැද්ද කියලා අහලා තිබුණා. මෝස්තර මම මේ අවුරුද්දේ ඉඳලා ප්‍රකාශන වගේම මෝස්තරත් කරන්න බලාපොරොත්තු වෙනවා. අද කරන මෝස්තරයක් අද කරන්නේ අද මෝස්තරය තමයි සාය රෙද්දකට සායයක වාටියකට මෝස්තරයක්. සාය රෙද්දකට ඒක බතික් කරන්න පුළුවන් වෙන එකක් වෙනකොට දැන් ඔබ දැකලා ඇති වෙළඳ පොලේ සාය වල තියෙනවා මේ බෝඩර් මේ තියෙනවා. අන්න ඒ වගේ සාය රෙද්දකට මෝස්තරයක් තමයි අද අපි අඳින්නේ. ඒක මම ඉස්සෙල්ලා දැන් වීඩියෝ එකකින් කරන්නේ ඒක නිර්මාණය කරගන්න විදිය ආකාරය විභාගෙට ගියාම ඔයාලා කොහොමද ඒක නිර්මාණය කරන්න කියලා අද කියලා දෙනවා. ඒ කොහොමද ඒකට අවශ්‍ය උපකරණ මොනවද? ඒක නිර්මාණය කරනකොට ගන්නෙ මොනවද? ඊළඟට ඒක නිර්මාණය කරන ක්‍රමවේදය මොකද්ද? ඒක කියලා අද ඒක මම පෙන්සලින් ඇඳලා කියලා දෙන්නේ අද මේ වීඩියෝ එකේ. ඊළඟට මම මේ ඉස්සලා චිත්‍ර තරංගයක් ගැන විස්තර කියලා තියෙනවා. ඒ අනුව චිත්‍ර තරංග වලට සහභාගී වෙන්න කැමති කෙනෙක් ඊළඟට මේ පහතින් මගේ මෙන්න මේ මරු වීඩියෝ පහතින් සඳහන් වෙනවා මගේ ටෙලිෆෝන් නම්බර්ස් පන්ති තියෙන ආකාරය ඒව ඔක්කොම සඳහන් වෙනවා. ඔබට පුළුවන් ඒව බලලා මට කතා කරන්න. මගේ ටෙලිෆෝන් නම්බර් එක තමයි 071 440 81 86. මට විවේක අවස්ථාවක් නම් කතා කරන බැරි වෙලාවත් එහෙම බැරි වුණොත් රැයට කතා කරනවා නම් ගොඩක් හොඳයි. දවල්ට මම එහෙම වැඩ වීඩියෝ කරනවා පාඩම් වලට කියනවා. මේ ප්‍රශ්නයක් නැහෙත් මට පුළුවන් වෙලාවත් කතා කරන්නම්. නැති වුණොත් පසුවට හරි කතා කරන්න පුළුවන්. නැත්නම් මෙසේජ් එකක් එවන්න. ඒ අනුව දැන් වීඩියෝ එක නරඹන්න. අද දින්නේ ඒ පෙන්සිල් ඩ්‍රොයින් එක සාය රෙද්දකට මෝස්තරය. අද මම අඳින්නේ සාය රෙද්දක් සඳහා මෝස්තරයක්. අපි අද දැන් අඳිමු මේකේ ඉස්සෙල්ලා සාය ඇඳගෙන ඒකට මෝස්තරේ ඇඳගමු. ඒක ඉමලක් ඇඳගෙන ඉවර වෙලා ඒක ට්‍රේස් කරලා තමයි අපි අඳින්නේ.
දැන් අපි හොඳට ඇඳලා ට්‍රේස් කරගමු කොලයකට. ට්‍රේස් කරගන්න පුළුවන් මේ කොලයකට. ඒක ඇඳගන්න පුළුවන්. මේකට යන්නේ මේ සාය භාගයයි මේ කැල්ලක් අනිත් කැල්ල එහා පැත්තට යනවා. අපි ඒක ඇඳගමු. වගේ භාගය යන්නේ ඒකේ සාය ඔක්කොම ඒක මේකෙන් එහා පැත්තට අනිත් කැල්ල යන්නේ.
දැන් අපි මේ මල ඇඳලා මේකත් මේ ගානට ඇඳගමු. මේක එක ප්‍රමාණයට ඇඳ ගන්න ඕනේ. මේක ඉස්සෙල්ලා එක ට්‍රේස් කරගන්න බැරි වුණා. ඒකේ ප්‍රමාණය මදි වුණා. තමයි දැන් මේ මෝස්තරේ මේක පැන්සලින් ඇඳගත්තේ අපි. මේ ඊළඟ වීඩියෝ එකෙන් තමයි පාට කරන්නේ. ඔයාලට පුළුවන් දැන් මේක එකක් ඇඳ ගන්නකොට අර විභාග ශාලාවෙන්ම ඉල්ල ගන්න පුළුවන් ට්‍රේස් කරගන්න. වෙන එකක් ගෙනිලා ට්‍රේස් කරනව නෙමෙයි. තමන්ම ඇඳපු එක ඒක නැවත නැවත අඳිනකොට ඒක වෙනස් වෙන නිසා ඒ ට්‍රේස් කරන්න කරන්නේ. ඔන්න ඔය විදිහට කරගන්න පුළුවන්. මේක තමයි දැන් ඊපස්සේ අපිට මේක මේ පාට කරන්න තියෙන්නේ. මේක තමයි සාය රෙද්දකට මෝස්තරේ. මේක අපි දැන් මේ පැන්සලෙන් අඳ ගන්න විදිහ තමයි මම කරේ. දැන් මේක ඔයාලට පුළුවන් මේක දැන් අපි එකම ප්‍රමාණයට අඳින්න ඕන හන්ද තමයි මේ අඳපු එක නැවත නැවත එකම ප්‍රමාණයට අඳින්නේ නැති හන්ද තමයි ට්‍රේස් කරගත්තේ. නැත්තම් ට්‍රේස් කරන්න අවශ්‍ය නැහැ. අපි වෙන එකක් ගෙනිලා කාගේවත් එකක් අඳිනවා හැම නෙමෙයි. එතකොට මේක මේ විදිහට ඇඳ ගන්න ඊට පස්සේ අපිට මේක වර්ණ කරන හැටි එක විදිහට වර්ණ කරන්න පුළුවන්. එකම ක්‍රමයකට නෙමෙයි. තමන්ට කැමති විදිහට වර්ණ කරන්න පුළුවන්. වර්ණ තෝරගන්න පුළුවන්. මේක තමයි මේ සාය රෙද්දට මෝස්තරේ. මේක මම අනිත් දවසේ ඊළඟ වීඩියෝ එකේ වර්ණ කරන විදිය කියන්නේ. ඉතින් ඔයාලට මේ වගේ එකක් ඇඳ ගන්න පුළුවන්. මේකට ඔයාලට ඒ කැමති විදියට කරගන්න පුළුවන්. මේකම අවශ්‍ය නැහැ. මේ වෙනත් මෝස්තර දාලා ඇඳ ගන්න පුළුවන්.
ඒක තමයි උත්තරේ. අපි ඊළඟ වීඩියෝ එකේ මේක වර්ණ කරමු. මේ සුදුසු වර්ණ දාලා. ඒක තමයි